පිළිගන්නවා අපේ YouTube channel එකට. අන්න ඉතින් වෙනසකටත් එක්ක අපි අද ඩේ vlog එකක් ගෙනාවා. හැබැයි ඉතින් මේක daily routine එක නම් නෙමෙයි. මේක එක දවසක් විතරයි. ඉතින් මේ දවසේ කොහොමද අපි ගත කරේ කියලා තමයි මේ අපි ඔයාලත් එක්ක බෙදාගන්න යන්නේ. අද දවසේ අපි වේල් 3ටම උයන දවසක්. හරිද? ඉතින් මේක හැමදාම කෙරෙන්නේ අපේ වැඩත් එක්ක බිසි වෙන නිසා ඉතින් අපි ගොඩක් වෙලාවට වේල් 3ම උයන්නේ නැහැ. ඉතින් හැබැයි අපි දෙන්නම ගෙදර ඉන්න දවසට අපි කරන්නේ මේ වගේ දේවල් කරලා එක විදියට අපි උයනවා. ඉතින් ඔන්න අපේ මේ රස්සේ බ්‍රෙක්ෆාස්ට් එකට අපි කඩලා තමා තෝරගත්තේ. ඉතින් ඔන්න කඩල එක දැන් හැදෙන ගමන් ඒ වගේම අපි දවස පටන් ගන්න කිරිතේකෙන්. ඒක නම් සාමාන්‍යයෙන් ඩේලි වෙන දෙයක්. කිරිතේක නම් අනිවාර්යයෙන්ම බොනවා. හැබැයි සමහර දවසට අපි කිරිතේක අයින් කරලා අපි කැඳ මොනවා හරි එහෙම බොනවා. එහෙම තමයි ඉතින් යන්නේ. ඉතින් වැඩිපුර වෙන්නේ කිරිතේක බොන එක තමයි. ඉතින් අපි දෙන්නට ගොඩක් වෙලාවට වේල් 2ක් වගේ තමා කැවෙන්නේ. බ්‍රෙක්ෆාස්ට් එක මගේ ඇරෙනවා. ඒක නිසා අපිට ගෑස්ට්‍රයිටිස් තියෙනවා. ඉතින් අපි උදේට දවල්ට එක සැරේ තමා ගොඩක් වෙලාවට කන්නේ. හැබැයි ඉතින් අපි ගෙදර ඉන්න දවසට උපරිම උත්සාහ කරනවා වේල් 3ම කාලා ශරීර සෞඛ්‍ය ගැන පොඩ්ඩක් හිතන්න. ඉතින් අපි දෙන්නගේ රසම රස තේක හැදෙන ගමන් තියෙන්නේ. ඉතින් මේ තේ හදන එක ගැන කිව්වොත් අපි සාමාන්‍යයෙන් අපි දෙන්නම තේක හදනවා. ඒ කියන්නේ ඉස්සෙල්ලම නැගිටිනගෙන හරි ඒ මූඩ් එක අනුව දේ හැරෙන මූඩ් එක අනුව අපි දෙන්න ඉතින් වෙනස් වෙනවා. අයියා සමහර දවස්වල හදනවා, සමහර දවස්වල මම හදනවා. ඉතින් ගොඩක් වෙලාවට සතියේ අර භාග වගේ අපි දෙන්න තේක හදන්නේ. ඉතින් තේක හදාගෙන අපි දෙන්න බොනවා. සාමාන්‍යයෙන් උදේ තේක බොන ගමන් අපි බලනවා ටෙලි ඩ්‍රාමාස් මොනවා හරි බලනවා. ඉතින් ඒ විදිහට තමයි අපේ දවස යන්නේ. මේ වැඩි වෙයි. ලුණු වැඩිද මේකට අද? මේකට. මට ටිකක් දෙන්න ඉතින්.
මං උයනක මං වීඩියෝ කරනවා. අද හරි වැඩේ උනේ නේද දේවල් ටිකක් අරගෙන. ඒ රස වෙයිද නැහැ දැන් මාර්ගෙන් නුදුනේ. කරි කාලා බලමු. මේකටද? ඕනේ නැහැ නේ. අපි කන්න යන්නේ නම් කාලෙන් නම් උදේට හරිද? අද බ්‍රෙක්ෆාස්ට් එක කාගෙන්ද? මම හිම්ම ලන්ච් එකත් හදනවා. මොකද මේ අපි එළියට යන්නේ ඉන්නේ. ඒක නිසා දවල් කෑමත් හදලම යනවා. නැත්තම් ඇවිදලා එනකොට පොඩ්ඩක් බඩගිනි වෙනවා. අපි ඊට පස්සේ වියදම් කරනවා වැඩි වෙනවා. දක්න දේ කන්න පටන් ගන්නවා. ඒක ඇත්තට හොඳ නෑ. ඒක නිසා උයලා යනවා. ඕකේ. එහෙනම් දවල්ට ඔය අධ්‍ය හම්බෙමු. මම හිතුවා ගෙදර එව කට්ටිය අරගෙන. දැන් එළියේ? එළියේ මම ඔය ලයිට් එක ගන්න පස්සේ හරි කියලා. kita padan kan dalam ni. Ikol ada? Ikol ada lagi? Hai kamu ni. Dia lah. Mereka nanti apa lagi boleh?
අද දවල්ට වැඩි දෙයක් හැදුවේ නැහැ. මොකද රැට පොඩි ලංකන් මෙව්වක් හදන්න හිතන් ඉන්නවා. මේක අරගන්න බෑ. ඔය විදිහට තමයි අපේ තවල් කෑම. ඔයා මොකද කරන්නේ? assignment කරනවා. අන්දට වෙලා කම්මැලි කමේ assignment කරනවා. මේ සතියේ තමයි assignment අදුම assignment තියෙන්නේ. කහමැට් එකයි quiz. Yawa. ඒවත් තියනවා කියලා නැද්ද? මිස් තිබ්බා. ඕනේ නෑනේ. මේක කොහොමද? තිබ්බත් කමක් නැහැ. ඕන් කපපුව ගත් ගෙනිච්චද අපි? කොපිරයිට් වෙදෙයිද දන්න යාලු. අපි shopping ගිහින් ආවා. shopping නෙමේ පොඩි ඔය cosmetic items ටිකක් ගන්න ගියේ මට දඬුවම නැතුව ගියා. බජට් පැනලා ගියා. එහෙම තමයි. ඔව්. ඒ කියන්නේ නේද ඔක්කොම long term බඩු ගත්තේ long term. මාසයක් විතර පාවිච්චි කරනවා. අපි වැඩි ඉතින් ගියාට නැත්තම් හැමදාම shopping vlog එපා වෙනවනේ. ඒක නිසා මේ අපි එච්චර ගත්තේ නැහැ වීඩියෝස් එකේ. දැන් අපි වශයෙන් දාගෙන දවල්ට කන්න ඕනේ. දවල්ට කාලේ ඉඳගෙන බයි. ආයි හවසට හමු වෙමු. අනිතින් ටික වෙලාවකට පස්සේ හවසට අපි අප කන්න තමයි හිතන් හිටියේ. ඒ නිසා වුණ ඒ ටික අර පිපෙන්න තියන්න ඒ ටික හදලා තිබ්බා. ඉතින් මේ වෙලාවේ අයියත් පොඩක් එළියකින් හිටිය නිසා මම ඉතින් ඒ ටික ඔය විදිහට කරගත්තා. ඒ ටික එහෙම ටිකක් කරලා තියෙන්න දීලා තව සුටක් කරලා ඉඳලා මම ඉතින් පටන් ගත්තා අපි වැඩේ හදන්න. බලන්නකෝ කොහොමද කියලා එක. කොහොමදනේ? ඔයා ඇවිදලා එනකොට වයිෆ් වඩේ අපේ හදලා තියෙනවා දැක්කාම මොකද හිතෙන්නේ? මට හිතෙනවා මම තමයි. නෑ ඒක ඕනේ නෑ. ඊට පස්සේ කමෙන්ට් දානවනේ. ඔබ විතරයි. එහෙම ඕනේ නෑ. අපේ ගෑන. එහෙම ඕනේ. මක් කැත හිනාවක් ගියා මට. මට ෆ්ලෑෂ් ලයිට් ඔන්න ලානේ. පොඩේ ෆ්ලෑෂ් ලයිට් ඔන්නලා. හරි. වෙන්නේ නෑ මම හිතන්නේ ඒ දන්නේ නැහැ. ඕනේ. අයා මොකද කරන්නේ? අප්පා පොඩ හැඩි වෙලා තියෙන ඉතින් නැද්ද ඉතින් නේද? කටයන් දාගෙන උයන්න බෑනේ. next stop
වැඩි පොඩ්ඩක් ඒක අප පොඩ්ඩක් බස්. වැඩි වුණා. අපේ අප බස්. අපි හදන්නේ පෑන් අප. අපි ගාව නෑ තාච්චි අප. නෑ තාච්චියක් නෑ. ඕ ඒ කට අපේ වගේම කටත් යනවා. අරේ ඔන්න තියෙනවා අපි හදපු හාප් ආකාර කිහිපයකින්. තියෙනවා මොනවාද? බිත්තර අප, චීස් අප, ප්ලේන් අප, පැණි අප, සීනි අප. ඊට පස්සේ වඩේ තියෙනවා. කොහමද? අන්තිම එක ලිපි. එහෙනම් ඉතින් අපේ ඩේ vlog එක ඉවර කරනවා. රාත්‍රී ආහාරයෙන් ඒ ෆිල්ම් එකක් බලලානේ. ෆිල්ම් එක නෙමෙයි මොකද්ද? TV series. නෑ රීචර්. රීචර් බලලා ඒක ඉවර කරලා අපි නිදා ගන්න ඕක තමයි අපේ අද ඩේ vlog එක. එහෙනම් ඉතින් ඔයාලටත් අප කැලලපුයි වඩේ කැලලපුයි දෙන ගමන් අපි අදට සමු ගන්නවා ආයෙත් දවසක ඉක්මනටම හැම වෙන බලාපොරොත්තු වෙන්නේ. එහෙනම් බයි. ඉන්න පස්සෙන් ඉන්න බයි. You're doing God's work, Mr. Just reach her.